ප්‍රවීණ ගායන ශිල්පිනි සමිතා මුදුන්කොටුව කියන්නේ ඔබට අමුතුවෙන් හඳුන්වා දිය යුතු චරිතයක් නෙවෙයි. කාගෙත් ආදරයේ අඩුවක් නැතුව ලබන ඈ දැන් විවාහ වී සිටින්නේ TikTok කරහා අතිශය ජනප්‍රිය වූ චිරන්ත ගුණවර්ධන කියන තරුණයා සමගයි. ඔන්න ඉතින් පසුගිය දවසක චිරන්තගේ ආදරණීය අම්මයි තාත්තයි එයාලගේ විවාහ සංවත්සරය සමරලා තිබුණා. ඒ වෙනුවෙන් ලැබෙන සර්ප්‍රයිස් එක තමා මේ.